යන්න කියන්නේ. අරකට යන්න. ඇයි දැන් මෙතන කියන්නේ අය? මට පේන විදිහට දිනක අපි වෙනදත් මේ වගේ ප්‍රවෘත්ති වාර්තා කරනවනේ, වෙනදට වඩා දැන් වැඩියෙන් මස් ගැන ඇහෙනවා දෝ කියලා හිතෙනවා. කොහොම නමුත් ඒ ගැන කතා කරන්න ඕන. ආරක්ෂක අංශ, බුද්ධි අංශ මෙහෙයුමේ ක්‍රියාත්මක වෙනවා. කිසිදු බලපෑමක්. 7check. What, sir? පොදු විදියට එන නිසා දවසක් එකයි ග්‍රෑම් 100ක් විතර තියෙනවා. යපෝ උසාවියට. ඒ බං ඉතින් අපේ උන් කියන ඒවා ගැන උන් කියාගත්තා. දෙයියෝ කරා. ඒක තව කිල්ලකට බඩ වෙනවා. සුබ උදෑසනක් වේවා මාධ්‍යවේදී හිතවතුන්ට. අපි අද සිටින්නේ මේ දික්කෝවිට ධීවර වරායේ විශේෂයෙන්ම අද අපේ වර්තමාන ආණ්ඩුව සහ රජය විසින් විශේෂිත වූ නියම ව්‍යාපෘති ගණනාවක් අපි දියත් කරා පසුගිය වසරේ මුල් කාලයේ සහ අවසාන කාලේ. ඒ වගේම ප්‍රමුඛතම වැදගත්ම ව්‍යාපෘතියක් තමයි මේ රටම එකට ජාතික මෙහෙවර මත්ද්‍රව්‍ය නිවාරණ එහෙම නැත්නම් මැඩ පැවැත්වීම විනාශ කිරීමේ ව්‍යාපෘතිය. ඒකේ විශේෂ ප්‍රතිඵලයක් හැටියට අද නාවික හමුදා දුරදිග මෙහෙයුම් අංශය විසින් වැටලුම් කරන ලද ඒ මත්ද්‍රව්‍ය තොගය මෙම ස්ථානයට ගෙනල්ලා ඒ සම්බන්ධ විශේෂ කටයුතු සම්පාදනය කිරීම සඳහාත් ඔබ තමුන් වහන්සේලා දන්නවා පසුගිය මාස එකමාරකට විතර කලින් අපේ ත්‍රිවිධ හමුදාව, පොලිසිය, ඒ වගේම අපේ රජය, ආණ්ඩුව, ඒ වගේම විශේෂයෙන් මහ ජනතාව අපි එකා වගේ එකට වැඩ කරා මේ දිත්වා සුළි කුණාටුව ආපු අවස්ථාවේ අපේ රටම මහ ජනතාව එකට මේ බැඳිලා රට පීඩාවට පත්වෙච්ච ජනතාව මුදව ගන්න, ගලව ගන්න ඒ ව්‍යසනයෙන් කරන අවස්ථාවක තමයි මේ මහා මත්ද්‍රව්‍ය ජාවාරම්කරුවන් ඇස් වහලා මේ කටයුතු සිද්ධ කරන්නේ. ඒ නිසා අපේ රටේ ජනතාව සියලුම අපහසුකම්, අඩුපාඩුකම්, අමාරුකම් සියල්ලක්ම දරාගෙන තමයි ඒ දිත්වා සුළි කුණාටුවේ අපේ වැඩ කටයුතු සම්බන්ධව එක රාශි වෙලා කටයුතු කරේ. එවැනි අවස්ථාවක තමයි මේ මහා මත්ජාවරම්කරුවන් මේ සංවිධානාත්මක අපරාධ මේ මහ ජනතාවට හොරෙන් රවට්ටලා මේ ව්‍යසනය දියත් කරගෙන යන්නේ. ඉතින් හිතන්න පුළුවන්ද මේ අවස්ථාවේ මේ කරන මේ අපරාධ ජාවාරම්කරුවන්ගේ මේවට සම්බන්ධව අනුබල දෙන අයවලුන්ගේ මානසික තත්ත්වය රට ගැන හිතන්නේ නැතුව, මහ ජනතාව ගැන හිතන්නේ නැතුව මෙච්චර මේ ව්‍යසනයක් වෙච්ච වෙලාවේ මේ මහා මත්ද්‍රව්‍ය ජාවාරම් කරන අයවලුන් මසුන් අල්ලන මුවා වෙන්නේ. ඒ නිසා මේ රටේ මහ ජනතාවට අපි ඔක්කොම මේ එකතු වෙලා විශේෂයෙන් මේ රට නැවත ගොඩනගා ගමු කියන සංකල්පයක් හදාගෙන රීබිල්ඩින් ශ්‍රී ලංකා කියන මේ සංකල්පය හදාගෙන ජන මේ සැලසුම් කරලා හදාගෙන යන අවස්ථාවන් වල හිතන්න පුළුවන් ද කොච්චර අපරාධකරුවන්ගේ මේ මානසිකත්වය. ඒ වගේම තමයි අපේ ජාතික ආරක්ෂාව, ඒ වගේම ජන ජීවිත ආරක්ෂාව, සමාජ ආරක්ෂණය වෙනුවෙන් අපි විශේෂිත වූ නිර්මාණය කරලා තියෙන මේ සැලසුම් කරලා තියෙන මේ විශාල වගකීමක් අපේ ආණ්ඩුවේ, රජයේ, අපේ ත්‍රිවිධ හමුදාවේ, පොලිසියේ විශේෂ වගකීමක් මේක. මේ මත්ද්‍රව්‍ය ජාවාරම්කරුවන් මේ රැහැනට ගොනු මේ කොටු කර ගැනීම. ඉතින් ඒක නිසා මේ ඒකාබද්ධ මත්ද්‍රව්‍ය වැටලීමේ මෙහෙයුම ඉතා පුළුල් ලෙස සිද්ධ වෙනවා. ඒක අඩු කරලා නැහැ දිත්වා සුළි කුණාටු ආවා කියලා. ත්‍රිවිධ හමුදාව, විශේෂයෙන් පොලිසිය, ඒ වගේම බුද්ධි අංශ, රාජ්‍ය බුද්ධි සේවාව, අපරාධ විමර්ශන ඒකකයේ සියලුම අයවලුන්, ඒ වගේම විශේෂ කාර්ය බලකාය, වෙරළ ආරක්ෂක දෙපාර්තමේන්තුව මේ මහා මෙහෙයුමට එකට එකතු වෙලා සිද්ධ කරනවා. ඒකේ ප්‍රතිඵලයක් තමයි මේ අපි අද දැක්කේ. ඉතින් ඒ නිසා මේ ඒ සම්බන්ධව කටයුතු කරු විශේෂයෙන් නාවික හමුදාපති ඇතුළු නාවික හමුදාවේ දුරදිග මෙහෙයුම් මේ අංශ නිලධාරී ඇතුළු සියලුම ඒ නැවියන්, ඒ වගේම පොලිස්පති ඇතුළු පොලිස් සාමාජිකයන්, විමර්ශන අංශවල, බුද්ධි අංශවල සියලු දෙනාටම ගරු ජනාධිපතිතුමා වෙනුවෙන් විශේෂයෙන්ම මම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම පසුගිය වසරේ 2025 වර්ෂයේ තමයි වැඩිම මත්ද්‍රව්‍ය ප්‍රමාණය අපි රැහැනට ගොදුරු කරගෙන තියෙන්නේ. ඒ කියන්නේ 5600 ගාණක් විතර කිලෝග්‍රෑම් ගත්තම කෝටි 1000කටත් වැඩි. ඒක නිසා අද විශේෂයෙන්ම මේ විෂ මත්ද්‍රව්‍ය අල්ලලා තියෙන්නේ ශ්‍රී ලංකා නාවික හමුදාව, පොලිසිය සහ බුද්ධි අංශ ඒකාබද්ධව කරන ලද මෙහෙයුමක ප්‍රතිඵලයක් හැටියට. ඉතින් ඒක නිසා එතන දැනට අපේ ලැබිලා තියෙන තොරතුරු අනුව සාමාන්‍යයෙන් දළ වශයෙන් හෙරොයින් කිලෝග්‍රෑම් 175කට වඩා වැඩි, ඒ වගේම අයිස් කිලෝග්‍රෑම් 100කට වඩා වැඩි, දෙකම එකතු කරාම 285කට වඩා අධික ප්‍රමාණයක් වෙනවා. ඒ වගේම කෝටි 450කට කිට්ටු වෙන්න මුදලක වටිනාකමක් හිතා ගන්න පුළුවන්ද කොච්චර විශාල මුදලක්ද මේක රට ඇතුළට ආවනම් කොච්චර ව්‍යසනයක් සිද්ධ වෙනවද කියලා.. ඒ වගේම පහුගිය අවුරුද්දේ මේ හා සම්බන්ධව හෙරොයින්, අයිස්, හෂීෂ්, විදේශීය හා දේශීය කංසා, මත්පෙති, විදේශීය දුම් වැටි, බීඩි කොළ ඒ සම්බන්ධ විශේෂයෙන් පොලිසිය සහ නාවික හමුදාව විතරක් එකතු වෙලා බුද්ධි අංශ සහාය ඇතුව ඒ දේශීය සැකකරුවන් 376 දෙනෙක් නීති හමුවට අරගෙන තියෙනවා. ඉතින් ඒක අපේ ඒ සහයෝගිතාවය හා කැපවීම අපි මේ 2026 වර්ෂයේදී පෙන්නුම් කරන්න, එහෙම නැත්නම් ආරම්භයක් හැටියට තමයි මේකත් කරේ. ඒක නිසා මේ වසර පුරාම අපිට අයිති මුහුද සීමාවේ මේ විමර්ශන කටයුතු, මෙහෙයුම් කටයුතු ඉතාමත් තීව්‍ර ලෙස සිද්ධ වෙනවා. ඒ නිසා අපේ පොලිසියේ සහ විමර්ශන අංශවල ලද තොරතුරු අනුව දකුණු දෙසින් අපේ මුහුදු තීරයේ නාවික හමුදාවේ දිරුදුග විමර්ශන ඒකක වලින් තමයි විශේෂ සෝදිසි මෙහෙයුම් කරලා මේ මත්ද්‍රව්‍ය උර අරගෙන ඒවා දැන් පරීක්ෂණ කටයුතු කරා. මත්ද්‍රව්‍ය නාශක කාර්යාංශයේ ඒ නියෝජ්‍ය පොලිස්පතිතුමාගේ ප්‍රධානත්වයෙන් සහ ඒ කාර්යාංශයේ නිලධාරි මහත්වරුන්ගෙන් ඒකෙන් තමයි තහවුරු වුණේ මේ තොගය. ඉතින් දැනට කෙරෙන පරීක්ෂා අනුව ඒ ප්‍රමාණය තමයි අපි මේ දැන් ඉදිරිපත් කරේ. ඉතින් සැකකරුවන් 11 දෙනෙක් අත්අඩංගුවට අරගෙන තියෙනවා. බෝට්ටු දෙකක හිතාගන්න පුළුවන් කොච්චරත් මේ බැරෑරුම්ද මේ අපරාධ, මේ මහා සංවිධානාත්මක අපරාධ බෝට්ටු දෙකකින් තමයි මේ අපරාධකරුවන් එකතු වෙලා මේ මත්ද්‍රව්‍ය ජාවාරම සිද්ධ කරන්න මේ රට තුලට ගේන්න උත්සාහ කරලා තියෙන්නේ. ඒක නිසා මාධ්‍යවේදී හිතවතුන්ට අපි මේ කියන්නේ, මාධ්‍ය ආයතන වලට කියන්නේ, මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන් කියන්නේ මේ රටේ ව්‍යසනයක්. ඔවුන් උස්සලා තියන්න යන්න එපා කවදාවත්. ඒක නිසා මේවා නැති කරගන්න ඕනේ අපේ රටට එන ඒවා. ඉතින් ඒක නිසා මේ මත්ද්‍රව්‍ය ජාවාරම හා මේ බැඳුණු ජාලය රටට මහා විශාල ව්‍යසනයක් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ රටේ තරුණ ජීවිත, අපේ පාසල් ළමුන්, දෙමව්පියෝ අසරණ වෙලා තියෙනවා. ඒක නිසා මත්ද්‍රව්‍ය ජාවාරම් මේ උපයා ගන්න මේ මහා ධනය, එහෙම නැත්නම් මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන් ඔවුන්ට ඒ ධනය බෙදා ගන්න බැරුව කුලල් කනවා, ගැටුම්, ලොකු මහා තරඟයකට වැටිලා සල්ලි බෙදා ගන්න බැරුව ඒක තමයි ඔබලා දකින්නේ මේ ගැටුම්, මේ පාතාලය කියලා කියන්නේ මේ මහා මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන්ගේ ගැටුම් තමයි ඔබලා මේ දකින්නේ. ඒක නිසා ඒකට සියලුම දෙනා එකතු වෙන්න ඕනේ. මේක ත්‍රිවිධ හමුදාවටවත් පොලිසියටවත් මේ බුද්ධි අංශ වලටවත් තනියෙන් කරන්න බෑ. ඔබතුමන්ලාගේ සහ ඒ මාධ්‍ය ආයතන වලට විශේෂ කාර්යයක් තියෙනවා. මේක තවත් එහාට ගිහිල්ලා මේ පණිවිඩය අපේ මහ ජනතාවට ලබලා දෙන්න ඔබ තමුන්නාන්සේලා ඒ ආයතන එකතු වෙලා මේ ජාවාරම් කරුවන්ගෙන් මේක මේ ගොදුර බේරගන්න. ඒක නිසා මේ මොනම හේතුවකටවත් මේ රට ඇතුළට කිසිම මත්ද්‍රව්‍යයක් ගේන්න හැකියාවක් නැහැ. ඒ තරම් අපි මේ දැල, එහෙම නැත්නම් මේ මෙහෙයුම්, මේ ක්‍රියාවලිය තීව්‍ර කරලා තියෙන්නේ. ගුවනින් ගේන්නත් බැහැ. මුහුදු සීමාවෙන් කොහෙත්ම ගෙහෙන්න බෑ. ඔබලා දකිනවා ඒ බෝට්ටු දෙක කොහොමද ඒ රැහැනට හසු කරගත්තේ. මේ ඉන්නේ මේ මහා මෙහෙවරවල් වලට, මේ මෙහෙයුම් වලට නායකත්වය දෙන හමුදා පොලිස් බුද්ධි අංශවල අයවලුන්. ඒක නිසා මේ ජාවාරම් කරුවන් සහ ඒ වෙළඳුන්, එහෙම නැත්නම් බෙදා හරින්නන් අනිවාර්යෙන් අපි හොයාගෙන එනවා. කරුණා කරලා ඉවත් වෙන්න. ඒ වගේම තමයි මේකට ඇබ්බැහි වෙලා ඉන්න අපේ ආදරණීය දුවා දරුවන් මේ ජනතාවටත් කියන්නේ මේකෙන් ඉවත් වෙන්න. මේක මහා දරුණු ව්‍යසනයක්. ඒ නිසා මේකෙන් කිසිම කෙනෙක්ට පැන යන්න බෑ. කොහෙත්ම ඉඩක් නැහැ. ඒක නිසා සෑම දෙනාටම විශේෂ වගකීමක් තියෙනවා. විශේෂයෙන්ම ඔබ තමුන්නාන්සේලාට ඒ වගේම මේ ව්‍යසනයට පිළිබඳව සමාජයට ගෙන යා යුතු පණිවිඩය ඔබ තමුන්නාන්සේලා හරියට ගෙනියලා දෙන්න. මේකේ පාසල් ළමුන් ගොදුරක් වෙලා ඉන්නවා. තරුණයින් ගොදුරක් වෙලා තියෙනවා. අම්මලා තාත්තලා ගොදුරක් වෙලා තියෙනවා. ඒක නිසා කන්නේ බොන්නේ නැතුව මත්ද්‍රව්‍ය වලට වියදම් කරන්නේ. එතකොට මේ ත්‍රිවිධ හමුදාව, පොලිසිය, මේ බුද්ධි අංශ ඔක්කොම එකතු වෙලා මේ මහා මේ මෙහෙවර කරන්න කැප වෙනවා. මේ වග වෙනවා. එතකොට ඒක අනිවාර්යෙන් අපි ඔබලාගේ ජීවිත රැකලා දෙනවා, තාරුණ්‍ය රැකලා දෙනවා, දූ දරුවන්ගේ ආරක්ෂාව රැකලා දෙනවා, සමාජ ආරක්ෂණය කරලා දෙනවා. ඒක මහා වගකීම අපේ. අපි ඒක අරන් තිනවා ආණ්ඩුවක් හැටියට. ඒ නිසා මම විශේෂයෙන්ම ගරු ජනාධිපතිතුමා වෙනුවෙන් මේ මෙහෙයුම් වලට සම්බන්ධ වෙච්ච ඒ නාවික හමුදාපති පොලිස්පතිතුමා, විශේෂයෙන්ම මත්ද්‍රව්‍ය නාශක කාර්යාංශයේ ඒ නිලධාරි මහත්වරුන්, මේකට සම්බන්ධ වෙච්ච ඒ විශේෂ කාර්ය බලකායේ සියලුම දෙනාට විශේෂයෙන් ගරු ජනාධිපතිතුමා වෙනුවෙන් විශේෂ මේ ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මේ අපේ රටේ මේ ව්‍යසනයක් වෙලා ඉවර වෙලා අපි මේ එකට එකතු වෙලා.. මුළු මහත් ජනතාවම කොච්චර ශක්තියක් පෙන්නුවද මේ රටකට ගොඩනගා ගන්න තියෙන අවශ්‍යතාවය. මේ විදිහේ වෙලාවක තමයි මේ සිද්ධ වෙන්නේ. ඒක නිසා මේක තනියෙන් කරන්න බෑ. අපි ඔක්කොම එකතු වෙන්න ඕනේ. මේ වසර ඇතුළත මේ එන සියලුම දේවල් අපි විනාශ කරන්න අපි කටයුතු කරනවා. ඔබ තමුන්නාන්සේලාගේත් මේ මහ ජනතාවගේත් ගරු ජනාධිපතිතුමා වෙනුවෙන් මං ඉල්ලා සිටින්නේ ඉදිරියට එන්න, ඔබලාගේ තොරතුරු දෙන්න. ඔබලා මේ 18යි 18ට තොරතුරු දෙන්න. අපි ඔබලාගේ 19 97ටත් තොරතුරු දෙන්න කරුණා කරලා. ඒක ඉතාම වැදගත්. තනියෙන් අපිට තොරතුරු හොයන්න බෑ, කළමනාකරණය කරන්න අමාරුයි. ඔබ තමුන්නාන්සේලාගේ සහාය අවශ්‍ය. අපි එකට එකතු වුණොත් තමයි අපි මේ මහා දැවැන්ත මේ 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 මෙහෙවර සාර්ථක කරගන්න පුළුවන්. අපේ දූ දරුවන් වෙනුවෙන්, අනාගත දූ දරුවන් වෙනුවෙන්. ඒක නිසා මාධ්‍යවේදී හිතවතුන්ට විශේෂ කාර්යයක් තියෙනවා. දැන් කරන කාර්යයට වඩා එහා ගිය විශේෂ දෙයක් තියෙනවා මේ ආදරණීය දුවා දරුවා මහජන වෙනුවෙන්, ජනතාව වෙනුවෙන් ඔබලාට කරන්න. ඉතින් මම ස්තුතිවන්ත වෙනවා මේ මාධ්‍යවේදී හිතවතුන්ට අද මේ විශේෂ පණිවිඩය ගන්න ආපු එක සම්බන්ධව. ඉතින් අද සම්බන්ධ වෙච්ච නාවික හමුදාපතිටත් පොලිස්පතිතුමාටත් ඒ අනිකුත් සියලුම ජ්‍යෙෂ්ඨ නිලධාරීන්ටත් මේ හා සම්බන්ධ වෙච්ච අනිත් අපේ නාවික දුරදිග මෙහෙයුම් අංශයේ අනද නිලධාරීන්ට සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ඔබ තමුන්නාන්සේලා ස්තුතියි. බොහොම ස්තුතියි..